සංගීත ස්වර සමාධියක දැහැන් ගතවන්නට. සඳකඩ පහනක කැතයම් ඔබලා. දෙසැම්බර් මස 21 වන සෙනසුරාදා හැන්දෑවේ 6:30ට අපේ කාලයේ සංස්වරයක පරමානන්දය විඳින්නට. ගව්වක් ඉහළක ගොනු කොට රඳවා පොපියන දෙතොලක් එහි කැන්දෝ. ආචාර්ය සුනිල් එදිරිසිංහයන්ගේ සඳකඩ පහන හදවතින්ම සංස්පර්ශ කරන්නට ඔබ එන්න මීගමුවේ ආවේ මරියා ශ්‍රවණාගාරයට. සඳකඩ පහන දෝතින් දරාගත් අපි තර්ස්ටන් විද්‍යාලීය සුබ සාධක සංගමය. රැල් නගා ගලන ගංගාදියේ මං වසා දමනු හැකිදෝ කෙසේ.